ඉතින් අද කතාව මං අරන් ඇවිල්ලා තියෙන්නේ ගම්පහ අය දන්න කතාවක් වෙන්න ඕන. පල්ලියක් එක්කම ලිඳක් තියෙන පැත්තක තමයි මේ සිද්ධිය වෙලා තියෙන්නේ. මට හරියටම තැන නම් මතක නැහැ. මොකද මං ටිකක් පොඩි කාලේ තමයි මම මේ කතාව අහලා තියෙන්නේ. ඉතින් මේ පල්ලිය ළඟ හරියේ පාරට එහා පැත්තේ වගේ තියෙනවලු ටිකක් පාළුවට ගියපු ලිඳක්. ඉතින් මේ ලිඳ හරියෙන් යන එන කට්ටිය දැකපු දෙයක් තමයි මං මේ අද කියන්න යන්නේ. ඔයා හිතන්නකෝ ඔයා වැඩ ඇරලා හරි නැත්තම් ගමනක් ගිහින් හරි ටිකක් රෑ වෙලා බයික් එකේ ඔන්න ඔය පාරෙන් යද්දි ඔයාට නිකන් තේරෙනවා පිටිපස්සේ කවුරු හරි ඉන්නවා කියලා. නිකන් කවුරු හරි හුස්ම ගන්නවා සද්දේ නැත්තම් ඔයාට එයාගේ හුස්ම ඔයාගේ බෙල්ලට වැදෙනවා වගේ එහෙම මොකක් හරි දෙයක් තේරුණොත් ඔයා මොකද කරන්නේ? නැත්තම් ඔයා ඔයාගේ කාර් එකේ හරි වීල් එකේ හරි යන ගමන් ඔයාට නිකමට හරි හිතෙනවා පිටිපස්සේ කවුරු හරි ඉන්නවා කියලා. ටිකක් බය හිතෙනවා නේද? ඉතින් මෙන්න මේ ලිඳ ළඟ තියෙන පාරේ මට වෙලාව හරියටම මතක නෑ, අපි හිතමුකෝ 11 ගානක් කියලා. ඔයා 11ට විතර වාහනයක තනියෙන් යනවා කියන්නේ මෙන්න මේ ලිඳට වැටිලා මැරිච්ච ගෑනු කෙනා ඔයාගේ පිටිපස්සෙන් ඉඳගෙන යනවා වෙන්නත් පුළුවන්. මොකද ගොඩාක් ඔය පාරේ ගියපු කට්ටිය මෙන්න මේ දේ අත්දැකලා තියෙනවා. මේ පාරේ යන එන වාහනවල ගෑනු කෙනෙක් පිටිපස්සේ ඉඳගෙන යනවා තේරිලා දැකලා තියෙන කට්ටිය ඕන තරම් ඉන්නවා. ඔයා ගම්පහ පැත්තේ වගේ නම් ඔයත් අහලා දැකලා ඇති. ගොඩක් වෙලාවට මේ ගෑනු කෙනාගේ බෙල්ල කඳින් වෙන් වෙලා කියලා තමයි කට්ටිය කියන්නේ. මේ ගෑනු කෙනා කොහොමද මැරුණේ කියලා හොයලා බලපුවහම මේකට කතා දෙකක් තියෙනවා. මොකද්ද හරිය කියලා නම් කවුරුත් හරියටම තාම දන්නේ නැහැ. කොහොම හරි පෙළක් කට්ටිය කියන්නේ මෙන්න මේ ගෑනු කෙනා මොකක් හරි ප්‍රශ්නයක් වෙලා ලිඳට පැනලා මැරෙන්න පැනපු පාර මෙයාගේ ඔළුව වැදිලා තියෙනවා ලිඳේ ඔය ගඩොල් එහෙම එළියට පැනලා තියෙන එන්න ඒ වගේ එක ඔළුව වැදිලා තමයි ලිඳට වැටෙන්න කලින් මැරිලා තියෙන්නේ. ඉතින් මෙයාගේ ඔළුව කඳින් වෙන් වෙලා තියෙනවා බාගෙට. ඒකේ ගොඩක් වෙලාවට දැක්ක අය දැකලා තියෙන්නේ මෙයාගේ ඔළුව බාගෙට එල්ලි එල්ලි වගේ තියෙනවා. තවත් කට්ටිය කියනවා මේ ගෑනු කෙනාව දූෂණය කරලා මරලා ලිඳට දාලා තියෙනවා කියලා. ලිඳට දාපු පාර ඒත් ඒ කතාවෙත් කියන්නේ ඔළුව මැරෙන්න කලින් ගලක වැටිලා තමයි මැරිලා තියෙන්නේ කියලා. ලිඳට වැටිලා මැරෙන්න කලින්. ඉතින් මේ ගෑනු කෙනා ගොඩක් වෙලාවට තනියෙන් වාහනවල යන පිරිමි කට්ටියගේ වාහනවල පිටිපස්සේ යන්න එන පුරුදු වෙලා තියෙනවලු ඉතින්. ඔයත් ගම්පහ ඉන්න කෙනෙක් නම්, ඔයත් මේ පැත්තේ කෙනෙක් නම් ඔයත් මේ කතාව දන්නවා ඇති. එහෙනම් තවත් කතාවක් අරන් තවත් දවසක මං එන්නම්.